ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ සුප්‍රීම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන මොනවද කියලා බලන්න ටයිප් කරන යාළු කට්ටිය ගෑනු කට්ටියට ඇවිල්ලා ගැලපෙන ඇප්ලිකේෂන් එකක් කියලා කියන පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලන් ඇවිල්ලා ගොඩක් ටයිපින් එහෙම කරනකොට වේට්ස් එහෙම ඔයාලට ඇවිල්ලා ටයිපින් එන්නේ වේට්ස් එහෙම ඔයාලට ඇවිල්ලා ඒක වැරද්දක් තිබුණා නම් එහෙම නැත්නම් ඔයාලට ඒ වේට්ස් එක ගන්න බැරි වුණොත් මේ කීබෝඩ් එක යූස් කරන සුප්‍රීම ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් වීඩියෝ සම්පූර්ණ බලන්න මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්න කියලා හැම දේවලම දැනගන්න පුළුවන්. YouTube channel को आरती बोलना सब्सक्राइब करा अंडे ये वाके बेल बटन ने काके एक ऑल के लिए तीन ऑप्शन है दी घंटे ये तो बोलता हूँ आप जान आलू वीडियो से नोटिफिकेशन नहीं मैं एप्लीकेशन है लिंक के बेलना वीडियो डे पहले डिस्कशन देना एक के लिए डाउनलोड करा अंडे ये वाके मोना YouTube के वीडियो बोलना लाइक क्या करना शेयर करना ऑल फेसबुक कोल टाइम था व्हाट्सएप कोल टाइम कटी शेयर करना फेसबुक पेज का लाइक करना लाइक करा अंडे मैं एप्लीकेशन है लिंक के बेलना वीडियो टूडिंग देना एक के लिए डाउनलोड करा अंडे मैंने मैं वीडियो बेलना वीडियो टूडिंग थी एक के लिए डाउनलोड करा अंडे ये वाके मोना फेसबुक की वीडियो बोलना लाइक क्या करना शेयर करना ऑल फेसबुक कोल टाइम था व्हाट्सएप कोल टाइम कटी शेयर करना යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඕපන් කරපුවට පස්සේ ඔයාලට ඇවිල්ලා Google එකේ ඇවිල්ලා sign up කරන්න ගියා ඒක sign up කරා ගන්න ඊට පස්සේ ඔයාලට settings හැම පොඩ්ඩක් තියෙයි ඒ ටික ඇවිල්ලා settings හැම කරා ගන්න කරපුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි icon එක එන්නේ මෙන්න මේ විදිහට ආපුවට පස්සේ ඔයාලන් ඇවිල්ලා මේකේ ඇවිල්ලා option හැම දීලා තියෙනවා ඔයාලට customize කරන්න option හැම දීලා තියෙනවා enable කරන්න ඕන දේවල් ඒ වගේම ඔයාලට ඇවිල්ලා මේකත් ඇවිල්ලා දීලා තියෙන option හැම ඔයාලට ඕනම option එකක් ඇවිල්ලා open කරා ගන්න හරි ඕපන් කරපුවට පස්සේ බලන්න සාමාන්‍ය ඇවිල්ලා ඔයාලන් ඇවිල්ලා WhatsApp එක ක්ලික් කරලා මම දැන් WhatsApp එක මම මේ ක්ලික් කරන දැන් ඔයාලා WhatsApp එකේ නැත්නම් වෙන social media එකේ ඇවිල්ලා share කරනකොට මෙන්න මේ විදිහට keypad එක එන්නේ මේකේ බලන ඔයාලට ඇවිල්ලා සාමාන්‍ය ඇවිල්ලා ඔයාලන් ඇවිල්ලා මේකක් ගහන්න කොට බලනවා ඔයාලට ඇවිල්ලා මේක එනවා දැන් සාමාන්‍යම G අකුර ගහලා තියෙන get ඒ වගේම great good කියලා ඇවිල්ලා තියෙනවා සාමාන්‍ය ඔයාලට great කියලා තියෙන වචන ගහන්න දන්නේ නැත්නම් G අකුර විතරක් ගහුවා නම් ඇති ඔයාලට ඇවිල්ලා great කියලා එනවා ඒ වගේම ඔයාලට බලනවා H අකුර ගහුවා නම් H අකුරේ තියෙන weights ටික එනවා මේකේ ඒ වගේම HE කියලා ගහුවා නම් මේකේ ඇවිල්ලා මේකේ තියෙන weights ටික එනවා ඒ වගේම මේකේ ආය L කියලා ගහුවා නම් ඔයාලට ඇවිල්ලා allow help මෙන්න මේ විදිහට option එහෙම එනවා. ඉතින් මේකේ තවත් තියෙන ගොඩක් දේවල් ඉතින් ඔයාලට ඇවිල්ලා සාමාන්‍ය D කියලා ගහුවනම් මේකේ ඇවිල්ලා D කියලා තියෙන එක don't do driving මෙන්න මේ විදිහට තියලා ඒකේ එනවා weights එහෙම එනවා. ඉතින් ඔයාලට ඕනම weights එකක් කියලා typing කරා ගන්න පුළුවන්. සාමාන්‍ය මේකේ බලනවා මම ඇවිල්ලා සාමාන්‍ය දැන් මේ typing එකක් දාගන්න. දැන් මගේ නම ඇවිල්ලා මම දාගන්න. දැන් මගේ නම ඇවිල්ලා මම දාන්නකොට මේ හරිය ඇවිල්ලා සාමාන්‍ය ඇවිල්ලා ගැලපෙන විදිහට ඒ කියන්නේ මේකේ ඇවිල්ලා ඔප්ෂන් තුනක් දාලා තියෙනවා ඒත් මේකේ ඇවිල්ලා තුන්වෙනි ඔප්ෂන් එක තමයි මගේ එක. ඉතින් මම ඒක ක්ලික් කරපු ගමන් මේ හරියට දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා දැන් දැක්කන මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා කරා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාලට ඕනම දෙයක් ඇවිල්ලා මේ टाइपिंग करा गना पड़ा दे मम बेलोना कीबोर्ड के टाइपिंग करूने दे मेके बेलोना म वेट से म टाइपिंग कर लेती ने दे मेके आप इधर तम म टाइपिंग कर लेती ने दे बेलोना हादिल एंड आई हैव डीन वर्किंग इतिन देखना मैंने मैं विधि टेबल सामान्य वेला वॉल टेबल अमारोकने तो मेकिंग में कीबोर्ड टेकिंग वेला वॉल टेबल මේ ටයිපින් කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා යූස් කරා ගන්න පුළුවන් සුප්‍රීම ඇප්ලිකේෂන් එකක්. ඉතින් යූස් කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ කොහොමද කැමති නම් ලයික් එකක් දෙන්න, ෂෙයාර් එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බ වෙනවා.